नमो तस भगवतो अरहतो सम्मा संबुद्धस नमो तस भगवतो अरहतो सम्मा संबुद्धस नमो तस भगवतो अरहतो सम्मा संबुद्धस उतुम रत्नत्रयट नमस्कार वेवा इति मे विलाबतुल पुंच विलावक ओयत्तुतेक्क बनपदयक कथा करन्नटई मे सूदानम वेन्ने मे मनुष्य वंशकतावे पहल उन श्रेष्ठ मिनिसुन अतर अति विशिष्ट मनुष्या विन कौरु अत्नेवे कौदे अपे बुदुहामुदुरु एवगेम मे लोके कालें कालेट गुरुवरु पहल वेनवा ए गुरुवरु अतर अति विशिष्टतम गुरुवरया मगे लौतुरा बुदुहामुदुरु एवितरक नेवे मे लोक इतिहास प्रबंधव अवधान यमुकरण कोट खालीन कालेट विप्लवादीन लोक पहल विनवा बीविलातीनवा मे लोक अभिहिंसाव पदनाम करगत देवंत विप्लवादिया तथागत लौतुरा बुदुहामुदुरु एवगेम अद लोके वैद्य विद्याव गुडाक दिवुनोय अद वैद्य विद्याव तुलिन विश्वम कर्म देवल सिद्ध करनवाद इत्ताम संकीर्ण देवाल सिद्ध करनो अपे मुले पिलिबंदव अपे हृदय पिलिबंदव शरीर शैल पिलिबंदव नेद अदहागन्न बेरी परीक्षण सिद्ध करला रोगी मिनिसु निरोगी करनवा एहेम नेद हेबै मे लोके किसिंदु वैद्यवरकुट होयागन्न बेरी रोगयंट बेहेत होयागत्त अति विशिष्टतम वैद्यवरे कौद मगे बुधुहांद रोगे सत्थट वन बब दुकट वेदान मे अपि हेम दिनाम मूनपाल मूनदिले तियन दुख समुदाय तियन छाति पि दुक्का जरापि दुक्का व्याधि पि दुक्का मे सियलु दुख अपि मे रोग अपि विदिनवा हेमने ममत ओबाप हेम दिनाम मे अनंतवत् संसारी आत्म केल कोटि गणना इपेदेमिन मेरेमिन अपि मे भवदुक गमन करनवनेद एहनम मे लोके भवदुकट नियम औषधय होयागत्ते एक पाविच्छिकन पिलिबल अपिट केल दुन्ने कौद तथागत लौतुरा बुदुहामुदुरु एनिसा बुदुहामुदुरु पिलिबंदव कथाकल युतुम दवसाद अद दवसे सियलु वेड कटयुतु नतर करला साकच्छा कल युतुई गवेषण कल युतुई परीक्षण कल युतुई कागेनद तुन लोकाग्रो अमामेनी लौतुरा बुदुपियानन महंसे पिलिबंदव अद वर्तमान सिंहल बौद्ध क्या गन्न बहु दिन कुट मगे बुधुहामुदुरु गन दान्नेने बुधुहामुदुरु गन होयलने बुधुहामुदुरु प्रबंध केवीमाक्ने एनिसा अपिट पुलुवान्नं अपे तथागत लौतुरा बुधुहामुदुरु गन कियवन्न उन्वहांसेगे जीवितय अपिट यम गवेषणेक निरत करगन्न ओबगे शब्दाव मे तियनवट वडा विशाल प्रमाणेकिंग शब्दा मुकद वर्धनीय उतर मत बुद्ध चरित्र केवन केवन तम मे असहाय मे पुरुषानंगे मे नरश्रेष्ठ आगे ए तिबुनावु शील समाधि प्राज्ञा विमुक्ति ज्ञान दर्शनादि उत्तुंग गुणे अपिट बेटे बुधुहांद्रांगे गुण कथाकरण मम सुदुस्से अभी कथाकलोत् कथाकरण्वन्नी अतिशय अल्प प्रमाण्य बुद्धोपि बुद्धस्स बनेय वन्नम कप्पम पिचे अन्यम बास मानो कीयत कप्पो चिर दीग मंतरे वन्नोन कीयत
තථාගතස්ස අටුවාවේ සඳහන් වෙනවා බුදුවරේ තවත් බුදුහාමුදුරන් වහන්සේ නමකගේ ගුණ ගායනා කරන කොච්චරද කල්පය බුද්ධෝපි බුද්දස්ස බණෙය වන්නම් කප්පම් පිචේ අඤ්ඤම බාසමානෝ වෙන කිසි දෙයක් දේශනා කරන්න නැතුව දිවා රාත්‍රී නොබලා නොකොඩවා අවිච්චිනව කල්පයක් තිස්සේ බුදුවරේ තවත් බුදුහාමුදුරු කෙනෙක්ගේ ගුණ දේශනා කරනවා අති විශාල කාල පරිච්ඡේදයකින් කල්පයේ ගෙවි යන්නේද හැබැයි බුදු ගුණ දේශනා කිරීම ඉවර වෙනවද ඉවර වෙන්නේ නැහැ එහෙනම් එසේ වූ අසීමිත ගුණ කදම්බය අපිට දැනගන්න පුළුවන් වෙන්නේ පින්වත්නි අපේ ශ්‍රද්ධාව අනුව අපේ ප්‍රඥාව අනුව අපේ ශ්‍රද්ධාව වැඩි වෙන තරමට අපේ ප්‍රඥාව වැඩි වෙන තරමට අපිට හොයා ගන්න පුළුවන් අපිට දැන ගන්න පුළුවන් අපිට අඳුර ගන්න පුළුවන් තුන් ලෝකාග්‍රවමා මෑණි ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ අසීමිත ගුණ කදම්බය ඒ නිසා බුදුරජාණන් වහන්සේ මේ ලෝක ආචාර්යමත් පුද්ගලෙක් ඒක පුද්ගලෝ භික්ඛවේ ලෝකේ උපපජ්ජමාන උපපජ්ජති අච්චර්ය මනුස්සෝ අරහං සම්මා සම්බුද්ධෝ බුදුහාඳුරු කියන්නේ ආචාර්යවත් මනුස්සෙක් උන්වහන්සේ සමාන කරන්න පුළන්ද සමාන කරන්න බෑ සමාන කරනව නම් කාටද සමාන කරන්න පුළුවන් මගේ බුදුහාමුදුරුව තවත් ලෞතුරා බුදුරජාණන් වහන්සේ නමකට විතරයි පැහැදිලි නේද ඒ නිසා තමයි අපි අසම සම කියන විශේෂ පදයක් බුදුහාමුදුරුව වෙනුවෙන් අපි භාවිතා කරන්නේ පැහැදිලි නේද ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ ආචාර්යත්ව ගැන කතා කරන්න ගියොත් පින්වත්නි අපිට කාරණා ප්‍රධාන වශයෙන් දයන්සකින් කතා කරන්නට ඕනේ එකක් තමයි උන්වහන්සේගේ භෞතික ශරීරය පිළිබඳව බුදුජානන් වහන්සේගේ භෞතික ශරීරය පිළිබඳව කතා කරන්නට ඕනේ නෙත නොගැටෙන උන්වහන්සේගේ ආධ්‍යාත්මික ගුණ වගාව දහන ගස්යෙන් ගත ෂට් අසාධාරණ ඥාන අනාවරණ ඥාන සර්වක්තා ඥාන යමක මහා ප්‍රාතිහාර ඥාන අෂ්ටවිද්‍යා ඥාන උන්වහන්සේගේ ඥාන මණ්ඩලයක් තිබුණා මේ ඥාන මණ්ඩලය තුලින් උන්වහන්සේ විශ්වය ජයගත්ත කෙනෙක් මේ විශ්වය ජයගත්ත ශ්‍රේෂ්ඨ ශාස්ත්‍රවරයෙක් තමයි මගේ බුදුහාමුදුරුවෝ එතකොට බුදුරජාණන් වහන්සේ මේ ලෝකයේත් එක්ක ගනුදෙනු කරනකොට අපි දැක්ක උන්වහන්සේගේ ළඟ තිබුණු සුවිශේෂ තවත් ගුණාංග කරුණාව මෛත්‍රිය ඉවසීම පරාර්ථකාමී සිතුවිලි නිහතමානීත්වය අල්පේච්ඡතාවය මගේ බුදුහාඳුරන්ගේ ජීවිතේ ලස්සන කරපු මල්දම් තමයි මොනවද කරුණාව මෛත්‍රිය සහගත බව ඉවසීම කන්ති ගුණය පැහැදිලි නේද මේ ගුණාංග තුලින් බුදුහාඳුරන් වහන්සේ වර්ණවත් වුණා උන්වහන්සේගේ භෞතික ශරීරය ගැන කතා කරත් මම ආශ්චර්ය මිනිස්සෙක් කියලා උන්වහන්සේ පුදුම ලස්සනයි ආරෝහ පරිණාහ සම්පත්තියන් අනුුණයි දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් විරාජමාන වුණා අසීති අනු වෙන්ජන උන්වහන්සේගේ බුද්ධ ශරීරයට තවත් ආලෝකයක් එකතු කළා පැහැදිලි නේද ඒ විතරක් නෙවෙයි උන්වහන්සේගේ හඬ බුද්ධ ഘോഷාව අෂ්ටාංග සමුපේත බ්‍රහ්මස්වරය උන්වහන්සේගේ හඬෙහි තිබුණා අති විශේෂ ලක්ෂණ කීයක්ද අටක් තිබුණා අවසාරිතා නින්නාදිතා බින්දුතා ගම්බීරතා නින්නාදිතා මියාදී වශයෙන් එනිසා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රේෂ්ඨත්වය ආචාර්යත්වය අපිට මෙච්චරයි මෙපමණයි කියලා ලඝු කරලා කෙටි කරලා කතා කරන්න පුළුවන් කමක් නැහැ එනිසා උන්වහන්සේ සාරා සංකීය කල්පලක්ෂ 4ක් පාරමී ධර්ම පූර්ණේ කළා දීපංකර පාදමූලයේදී උන්වහන්සේ නියති විවරණ ලැබුවේ කොහොමද දීපංක මේ සුමේද තාපස නමේ ඔබ තේරුම් ගත යුතු සුමේද තාපසයානන්ට එදා පුළුවන්කමක් තිබුණා
නිවනে රස විඳින්න පැහැදිලිද ඒ අවබෝධය අපේ සුමේද තාපසයන්ට තුමනේ එවෙනකොටත් අෂ්ට විද්‍යා පංච අභිඥා උපදවාගත් කෙනෙක් තමයි කවුද සුමේද තාපසය තමන්ගේ දයාතට ලැබුණු මේ නිර්වාණ සම්පත්තිය උන්වහන්සේ ප්‍රතික්ෂේප කළා මා විතරක් මේ නිවනේ සනසීම ලැබුවත් පරක් තෙරක් නොපෙනෙන මේ මහා සාගරය තුල අනන්ත වූ සත්ත්ව කොට්ටාසයක් මැරෙමින් ඉපදෙමින් දුක් විඳිනවා එනිසා මමත් ලොවි ලෝතුරා බුද්ධ රාජ්‍යයට පත් වෙලා ලක්ෂ සංඛ්‍යාත ජනකායකට නිවනේ මග කියා දෙමින් නිමන් දොරට විවර කරමින් මා මේ ගමන ඈතර වෙනවා කියලා බුදුහබෝසතාණෝ එදා අදිෂ්ඨාන කරගත්තා නේද සමහරලාට බලනුගේ කරුණාව තමන්ගේ ජීවිතේට දැකලා නැති අහලා නැති අනන්ත ප්‍රමාණ ප්‍රාණීන් වෙනුවෙන් එවැනි කරුණාවක් මුදා හරින්න පුළුවන් කියන්නේ අපේ හිතවලත් කරුණාව තියෙනවා ඒ කරුණාව ලඟුයි ඒ කරුණාවට නිර්ණායක තියෙනවා මේ මගේ කෙනෙක් අහවල් කෙනෙක් මෙයා අසරණයි මෙයා දුප්පත් මෙයා මෙහෙම කෙනෙක් මමට උදව් කරලා තියෙනවා එවැනි නිර්ණායක මත කරුණා විවිධත්වයක් තියෙනවා හැබැයි බුදු බෝසතාණන් ඒ කරුණාවේ එම විවිධත්වයක් තිබුණේ ඒ වගේම උන්වහන්සේ කල්පනා කළා ගෙයක් ගිනි ගන්නකොට දරු පැටවු ටික ගේ ඇතුලේ ඉද්දි අම්මා ගේන් එළියට පැනලා ජීවිතේ බේර ගන්නවා වගේ වැඩක් තමයි මම දීපංකර පාදමූලයේදී නියත විවරණ කියන්නේ බුද්ධ මේ නිවන් සම්පත් සාක්ෂාත් කරගන්න එක ඒ සියල්ලක්ම තැහැරලා දාලා තමයි අනන්තවත් වූ සංසාරයේ අති විශේෂ ගුණයන් පූර්ණේ කරන්න සමතින්සක් පාරමී පූර්ණේ කරන්නට උන්වහන්සේ අතිශය දුෂ්කර ගමනක නිරත වුණා නිරත වෙලා අවසානාත් භාවිද්දියට තුසිත දිව්‍ය ලෝකේ කවුරු විදිහට ඉපදුනා කියන්නේ සන්තුසිත දිව්‍ය රාජාවිත ඉපදිලා නේද පස්මහා මැලුම් බලලා අද වගේ පින්බර වෙසක් පොන් පොහේ දවසක සිද්ධාර්ථ ගෞතමයෝ නමින් මේ ලෝකේ බිහි වුණේ අපමහා බෝසතාණන් වහන්සේ. ඒ වගේම උන්වහන්සේ තරුණෙක් විදියට රජ කුමාරෙක් විදියට වින්දේතු සැප වින්දා. රම්ම්‍ය සුරම්ම කියන මාලිගා තුනක අප්‍රමාණ සැප වින්දා. සැප විඳලා උන්වහන්සේට ගිහිගේ පාවුණේයි උන්වහන්සේට ගිහිගේ කලකිරුණේයි කලකිරණ හේතුනේ කුමක්ද ඔව් අපි සාම්ප්‍රදායිකව කියන පෙන්වත්නි සතර පෙර නිමිති දැකලා බෝසතාණෝ තුල කලකිරීමක් ඇති වුණා කියලා ඒක සංශෝධනයේ වියතුයි කියන එක මගේ අදහස මොකද ඉස්සෙල්ලම දකින්නවා මහල්ලේ ඊළඟට ලෙඩි ඊළඟට මලමිනියා මලකන් මේ අවස්ථා තුනේදීම චන්නගෙන් අහලා ප්‍රශ්න කළා එදා ජීවිතය බලම හිතුවා උයන් කෙලියටවත් ගියේ නෑ ශ්‍රී ලංකාවේ හරවගෙන ආ වාහනේ අවසාන දවස් 4 වෙනිදා දවස් දකින්න කවුද පැවිදි වෙස්ගත් පුද්ගලික උතුමේ පැවිද්දෙක් ශ්‍රමණේ චන්නගෙන් අහන චන්න මේ කවුද කියලා චන්න ගුත්තරයෝනේ මොකක්ද ස්වාමිනි මේ ලෝකේ නිවීමක් හොයාගෙන මේ ලෝකේ යථාර්ථය හොයාගෙන මේ ලෝකේ සත්‍ය හොයාගෙන යන උතුමෙක් කියලා කිව්වා අන්නේ විලාබෙදී සිද්ධාර්ථ ගෞතමයන්ට අබිනිෂ්ක්‍රමණය කිරීමේ මූල බීජ ඇති වුණා පැහැදිලිද සංසාරේ උන්වහන්සේ අබිනිෂ්ක්‍රමණය කළා ගොඩක් උන්වහන්සේ අවසන් ආත්භාවයේ මේ අබිනිෂ්ක්‍රමණය කිරීමේ මූල බීජය නිමිත්ත අර සතර පෙර නිමිති වල අවසාන නිමිත්ත දැකලා තමයි උන්වහන්සේට ඒ ජවය ආවේ. එහෙමනම් සතර පෙර නිමිති දැකලා කලකිරුණාය කියන එක සංශෝධනය වෙන්න ඕනේ නේද? සතර පෙර නිමිති දැකලා කලකිරුණා නම් පැවිදි වෙන්න යන්නේ නැහනේ නේද? ඒ නිසා අවස්ථා තුනේදී යම් කලකිරීමක් චින්තන වෙනසක් ඇති වුණා
පැවිදිරුව දැක්කම තමයි නැ මමත් කල යුත්තේ මේ දේ මා යා යුතු මාර්ගය මේකයි කියන ඒ විශ්වසනීය භාවය ඇති උනේ පැවිදිරුව දැකලා ඒ අනු බුදුහා බෝසතාණෝ නොයේ ගුරුවරු ළඟට ගියා හොයාගන්න බැරි වුණා මෙදුම් පිළිබත අනුගමනය කිරීමෙන් උන්වහන්සේගේ වයස අවුරුදු 35 වේදී සළු ක්ලේශ ප්‍රහුණේ කරමින් ත්‍රිවිද්‍යා උපදවා ගනිමි දසමරුම් පරාචිරපත් කරමින් අද වගේ පින් බර වෙසක් පුන් පොහේ දවසක අප මහ බෝසතාණන් වහන්සේ සම්බුද්ධ රාජ්‍යයටපත් වුණා. ඒ ආකාරයට උන්වහන්සේ බුදුවරයෙක් විදියට 45 වසක් පුරාවට ලෝක සත්වයා කරේ පතල මෙත් කරුණාවෙන් ගම් නියන් ගම් සැරිසරමින් උන්වහන්සේගේ මුළුමහත් ජීවිත කාලය පුරාවටම පරාර්ථ චර්යාවේ ප්‍රතිමූර්තියක් බඳු බුදුහාමුදුරු අනුන් වෙනුවෙන් වැඩ කළා. අනුන්ගේ සැපේ වෙනුවෙන් වැඩ කළා. අනිත් අයගේ නිවීම පිණිස බුදුචානන් වහන්සේ උන්වහන්සේගේ සියලුම කාලය වෙන් කළ කැප කරලා අපි වෙනුවේ. අද අපි උන මේ සංවර වෙන්නේ කවුරු නිසාද? ඈ බුදුහාමුදුරු. සමහරලාට සංසාර මුණ ගැහෙන්නට ඇති බුදුහාමුදුරු. නමුත් ඒ නොදැක්ක බුදුහාමුදුරු වෙනුවෙන් අපේ හදවත තුල තියෙන ප්‍රසාදේ කොච්චරක්ද කියලා බලන්න. උන්වහන්සේට තියෙන ආදරය කොච්චරක්ද කියලා බලන්න. උන්වහන්සේ කෙරෙහි තියෙන ගෞරවය නේද? කවුරුවත් දැකලා නැති වුණත් නේද? අද උන්වහන්සේ පෙන්වපු මග අපි යනවා. අපි ගෞරවයෙන් මේ ගමන යන්නේ. එනිසා බුදුරජාණන් වහන්සේ අපේ ජීවිතවලට ඇතිකරන්ට යෙදුන වෙනස උන්වහන්සේ අපේ ජීවිතවල ඇතිකරන්ට යෙදුන චින්තනමය විප්ලවය මෙන්න මෙච්චරයි මෙපමණයි කියලා අපිට ලඝු කොට කතා කරන්න පුළුවන් කමක් නැහැ. එනිසා මේ වෙසක් පොන් පොහොය දවස අපි ආමිසයටනේ බර තියලා තියෙන්නේ නේද? අපි ආමිසයට තමයි ගොඩක් කැමති. අද එනකොට දන්සල් අති විශාල ප්‍රමාණයක්. මේ වැරදි නෑ. මිනිහෙකුට කැම ටිකක් දෙන එක බොහොම හොඳයි. හැබැයි අපේ ශාස්ත්‍රවරයන් වහන්සේ අපෙන් යමක් අපේක්ෂා කළා. අපේ යමක් බලාපොරොත්තු වුණා. කල යුත්ත නොකොට නොකල යුත්ත වැදගැම්මකට නැති දේවල් කරන්න ගියාම මොකද වෙන්නේ? අපි බලාපොරොත්තු වෙන අරමුණු කරා පින්වත්නි අපිට යන්න බෑ. දන්සල් ගිහිල්ලා වෙලාව තිබුණොත් පන්සල් යනවා. එහෙම නේද? අද එහෙම නෙවෙයිද? දන්සල් ගිහිල්ලා වෙලාව තිබුණොත් පන්සල් යනවා. අපි මේක වෙනස් කරන්නට ඕනේ. එහෙම නේද? අද බෞද්ධයාගේ ආධ්‍යාත්මිකයට ආමන්ත්‍රණය කරන දවස. අද බෞද්ධ ජනතාව සොකීය විහෙර විහාරස්ථානවල ආධ්‍යාත්මිකයේ ගොඩනගන්නට ඕනේ. ආධ්‍යාත්මිකයේ වෙනුවෙන් වැඩ කරන්න ඕන දවස. නමුත් පින්වත්නි හරි යම් වේදනාවක් ඇති වෙනවා. බොහෝ දිනේ මේ බුදු මග ගමන් නොකොට පුංචි පුංචි ආමිස දේවල් සිද්ධ කරලා හිත රවට්ට ගන්න හදනවාද කියලා මට වෙලාවකට හිතෙනවා. වෙලාවකට හිතෙනවා. ඒ නිසා අපිට ලොකු වගකීමක් තියෙනවා මේ තාත්තේ මේ බණ මඩුවින් අපිට. මොකක්ද ඒ වගකීම? බුදුහාමුදුරන්ගේ බුද්ධ වචනය ආරක්ෂා කිරීමේ වගකීම තියෙනේ පන්සලේ හාමුදුරන්ට විතරද? කාටද තියෙන්නේ? භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාගෙන මේ හතර කොට්ටාසෙටම තියෙනවා. හැබැයි මේ බුද්ධ වචනය රැක ගැනීම සඳහා අපින් විතරයි බලාපොරොත්තු වෙන්නේ නේද? අපි තමයි මේකට මොනව හරි කරන්න ඕනේ. එහෙම නැහැ. අපි හැමෝම මේ දේ කරන්නට ඕන. එහෙනම් හය හතර නොතේරෙන පුංචි පැටවුට මේක කියලා දෙන්න. ඔබේ නිවෙස්වල ඉන්න තරුණ දරුවන්ට මේක කියලා දෙන්න. පෝයට ඔබ පන්සල් එනකොට ඔබේ ගෙදර සමාජිකෙක් අරගෙන ඉන්න. ඒ අයට අපි කියලා දෙමු බුදුහාමුදුරුව උගන්වපු මේ ජීවිතේ පිළිබඳව පාඩම. අඤ්ඤාහි ලාභ පන්නේ සංඥා නිබ්බාන ගාමිනී.
लाभ उपदवन मार्ग एक निवन्यन मार्ग तब एक किनि दंदील तोरा मेद विसाकूड़ हदल मेवा तपे अवबोधि निवे निकरा विसाकूड़ हदाने अवबोधे अटपट हदाने नहीं अष्टलोक धर्म मिनीकर प्रश्न आखनेम निवे मेक सिद्धकरा अभी दंसा दिन दंसा दी मे अवबोध्य तुल पीटक दं दे अद मे पेव सामधंगना उदय दाने दवा दाने अये अद मे यु इताम विशिष्ट गुणयान पूर्णीकरण विलाप एक हेल्प अनुग्रह आगतम मे दं दे इतकोट दं देनाट पिंड बेनवा विनद मे गमे गुड़े हेटपू करुण अम्मट नेद पियदास तात्र दिन दाने वगे खेम वेल वगे निवे अद अद उत्तुंग पिरीसा अद आर्य महंसला नियोचने कृप गमन मगे यन पिरीसा उब वेनुवेन दं दुन्नु उब वेनुवेन सत्कार सम्मान कर वेडिपुरा संसल पेदरी इतना दंसाल यानकोट मे दंसाल गिहल कैमकाल मिनीसो सत्यवचन कथाकल धर्म साकच्छा कर दंसाल गिहल बिल्ला नहीं इस दंसाल दुनि कहो मद इसर विहर विहार वंदना कर गिहल विहेसर पत्लायन मिनीसुंट तमाय अपे सिरी पाद नगिन उदवियट दुन खेम दुन बिलिमाल्टिक हदल दुन ऐ ओन पहान सितुबिली अतिकर तमय ओन विहेसेन बुदु पुदनट में याने एना बुदु पुदनट याना आयट उदाव करने के उपकार करने के अनुग्रह दाक्विने के पिनाक नेवेद ए सितुबिलिंग में अपे पिन कले दन साल के संकल्प आवे अदगमे गुडे इन हेमकिने गुम किए कि हरे कुतुकला एक तरह व्यूवा कोडियाक दाल पार में तर पहनना नेद बलेंग हरी वाहन नत्र कला खंड खंड की हुआ नेद समालाट दंसले वरुणार पास नेद मुकद तो दंडी नेद मत पिला नेद समार लाट आयवे पे नगन बिल प्रश्न तत्वीनवा मे वगे मे वटिना कि देवाल अभी वर्तमानी हेल्लु बट लाख कर मेक तिरुपति गौरवनीय भवाक्तिना ये श्याल्लाकमा कल तिर विनाश कल दागेम तमाय मिथनी अपे वेडिटो हेम दिनाटम पोयदवस क्यूवम उबे पुंच काल उबट मुखद मत हकुने पोय लांगन कोट गेदर इन सीय आच्यम सुधु रेदिटिक हदनवा अने हूदल इट नवल कुट्टे अट त्याग इन्नो मुखटद मे दवस किट्टुनकोटे पुदुमाकार सतुट कपे जीवित पंसले गंटार नादे मनसट हेनवा कनट नवे मनसट अपट होना सुधुवति सरसन उवस उवस्यो अपट चित्रकुदर पेनुना एमने ये वगे मतमे सीय आच सिर समाधंगला इनकोट अम्मा मुखद वतुर हलिया क्लिपेतीन सीयट ना आचमट ना रेट हुंदट कैमट हदनो मुखटदी कि सीय अद सिर समाधंगला आचम किरियाम सिर समाधंगला हुंदट कैम दे नोनी दाने दे नोनी कि हुंदट वतुरट कुल ना वोनी मे पिं करगा बलन को गेम जीवित सुंदरत्व नेद महालुकुड सल्ली पुदिबेंदगेने नेद सुधु एंदगेने बोधीन वहांसे वटे चैत्य वटे साधु साधु कैग मुरदीगीन गिये नेति उनाट ओन अवबोधीन पिन कला मगे रत्तरां अम्माय ताताय दैं इन्ने अष्टांग सीरे समाधान सिल्लो तुन वेला गौरव करन उपस्थान करन्न वतुर लिपेतियला वेरतर वडा रैट कैम टिक हदला एयि पिन करगन्न बलन्न ओके प्रज्ञावु कियन्ने एकाय अम्म थात्तगेन पिन करगान्न एमनेद मेव अपिट देनुना समहा लाट सी आच समाधंगला इन्नकोट अपि यानुवा गिलं पसिटिक अरगेन यानुवा गिलाने सिल्लत्तु सियलु दिनाटम वंदिनु अपिट मतकै पुंचि काले गिल वंदिनवा वेंदम अपि ओलु अतगान सुवपत्तेवा
අපිට ඒක හිතෙන එක දෙවි කෙනෙක්ගේ ආශිර්වාදයක් කියලා අපිට හිතෙනවා අම්ම කෙනෙක් සුදෙන් ඇඳගෙන ඈ සුවපත්වක ලොලු අත ගෑම අපිට හොඳට දැනෙනවා රත්නත්‍රයේ පිහිටයි තෙරුවන්ගේ පිහිටයි මේක අපිට පොන්චි කාලේ හදවතටම දැනෙච්ච වචනයක් අපි හිතුවා ඒකෙන් අපිට හොඳට පාඩම් ගිතී කියලා හිතුවා අපිට හොඳට ඉගෙන ගන්න පුළුවන් කියලා අපි හිතුවා ඒ ආශිර්වාදය තුළ හැබැයි අද වර්තමානයේ අපේ අත් පුංචි කාලේ එහෙම දැනුණට අද ඉන්න පුංචිවන්ට එහෙම දැනෙයිද එහෙම දැනෙන්නේ නැහැ පෙන්වා ඇයි අපේ තරුණ අම්මල තාත්තලා මේ පොය කියන දවස විකෘති කරලා තියෙනවා ට්‍රිප් යන්න යොදා ගන්න දවස පොය සාද පාටි පවත්වන්නේ පොය දවසේ නේද බීච් එකට යන්නේ පොය දවසේ කොහේරි ඇලක දොල කියලා නාන්න යන දවස පොය දවස මෙන්න මේ සියලුම දේවල් ටික කරන්න තෝරගන්න දවස මොකද්ද පොය දවස එතකොට පුංචි එකා පොඩි කාලේ ඉඳලා දන්න පොය කවද්ද කියලා දැනගත්තොත් දන්නවා එදාට ෆන් එකේ ඉන්න පුළුවන් කියලා සතුටින් ඉන්න පුළුවන් කොහේරි යන්න පුළුවන් කියලා එතකොට මේ පුංචි මනසට දෙන පාඩම යුක්ති සහගතද හරිද මේ පාඩම එතකොට ඉදිරියේදී මේ තරුණයෝ ළමයි කියන අය තරුණයෝ වෙනව තරුණයෝ වැඩිහිටියෝ වෙනව මේ බනමඩු පාළු වෙන එකක් නැද්ද ඈ මේ වයස්ක උදවියගේ අභාවයත් එක්ක මේ බනමඩු පාළු වෙන්නේ නැද්ද අම්මේ ඇයි ඒ වටිනාකම කියලා දෙන්න අපිට බැරි වුණා ඡාතියක් විදියට අපේ යුතුයකම කරන්න බැරි වුණා මේ රට මේ තරම් විනාශ වෙලා තින්නේ කාගේ වරදද සමස්ත රටේ වැඩිහිටියන්ගේ වරදක් මේක ඇයි පොන්ච කාලේ අපේ පැටවු ටික අපි හැදුවේ නෑ නිර්මාණය කළේ නෑ හොඳම දේ දුන්නේ නෑ අපි අපේ දරුවන්ට හොඳම දේ දුන්නේ නෑ අපි හොඳම දේ දෙනව කියලා අද මොකද කරන්නේ අධ්‍යාපනයේ එහෙම නේද අධ්‍යාපනයේ මේ සදාචාර අධ්‍යාපනය නෙවෙයි යම් විශේෂ ශාස්ත්‍රයක කරුණු ටිකක් තොරතුරු ටිකකින් ඔළුව පුරවන්නයි අපේ අම්මලට අපේ තාත්ත ලොකු ප්‍රයත්නයක් දරන්නේ ඒ ප්‍රයත්නෙන් හරි අඩක් ඔබ දරුවා තුල සදාචාර සම්පන්න බව ඇති කරන්නට ඔබ කටයුතු කළා නම් මේ රට මීට වඩා ලස්සන වෙනවා මීට වඩා සිල්වත් ගුණවතුන් ඉන්න කරුණාවෙන් කටයුතු කරන මෛත්‍රී සහගත සිතුවිලි වලින් කටයුතු කරන සත්පුරුෂයන්ගේ පාරාදීසයක් බවට මේ මාතෘභූමියපත් වෙන්නේ නැද්ද පින්වත්නිපත් වෙන එනිසා අපි වැඩි හිටියෝ විදියට හෙට අනාගත බාර ගන්න ඉන්න දරුවෝ ගුණ නුවණින් අපි පෝෂණය කළේ නැහැ උන්ටි බාගාත යන්න දුන්නා අපි අද වුණත් එහෙමනේ නේද සුදුසේදී පොරවගෙන සිල් සමාදන් වෙන පන්සලට එනවා අපේ මුණුබුරෙක් මිනිබිරියක් අරන් එන්න පුළුවන්ද ඒ සඳහා අපි අවධානයක් යොමු කළාද දරුවාගේ ගුණාත්මක භාවයේ සදාචාර වර්ධනයේට නිවස තුල යම් ක්‍රියාවක් තියෙන ක්‍රියා වැඩපිළිවෙලක් තියෙනවද අපිට හදා ගන්න බැරි වුණා එනිසා මේ අද තථාගත ලෞත්‍රා බුදුහාමරගේ ත්‍රි මංගල සිදු වුණ පින්බර මේ වෙසක් පොන් පොහේ දවසේ ඔබට මම යෝජනා කරනවා ආදරණීය අම්මේ තාත්තේ සෑම පුර පසළොස්සක් පොහේකට කෙනෙක් මෙතෙන්ට අරගෙන එන්න බලෙන් නෙවෙයි කරුණු තේරුම් කළ දෙයලා මේක වටිනාකම කියලා දෙන්න පුංචි දරුවන්ට හොඳ නරක කියලා දෙන්න කල යුතුය දේ නොකල යුතුය දේ කියලා දෙන්න සංවේදීව ජීවත් වෙන්න කියන්නේ අම්මට තාත්‍ර ආදරය කරන්න අම්ම තාත්‍ර ගරු කරන්න වැඩිහිටියන්ට ගරු කරන්න තමන්ගේ ආගම ධර්මානුකූලව ජීවත් වෙන්න බුදුදහමේ උගන්වන මූලික ගුණාංග ටික පොන්ච දරුවන්ගේ හදවත් තුළ රෝපණය කරන්නට ඕනේ. ඔවුන් වැඩිහිටියෝ බවට පත් වුණාම ඔවුන් දන්නවා ජීවිතය පිළිබඳව. බෞද්ධ අනන්‍යතාවය පිළිබඳව දන්නවා බෞද්ධෙක් විදියට කළ යුත්ත දේ නොකළ යුතු දේ ඔවුන් දන්නවා. ඒ නිසා මීට වඩා මට මගේ ධර්ම දේශනාව දීර්ඝ කරන්න පුළුවන් කමක් නැහැ. එනිසා ඒ පිළිමදත් ඔබ අවධානය යොමු කරන්නට ඕනි. එනිසා අද වෙසක් පුන් පොහේ දවසේ
සෑම පන්සලකම අද විශාල ජනකායක් ඉන්නවා මේක දැන් මොකද මේ උපරිමයට ඇවිල්ලා තියෙන්නේ දැන් හෙට ඊළඟ පොයවල් වෙනකොට මොකද වෙන්නේ ආයි මේක පල්ලම් බහින යුගයක් එතෙන්ට යන්න දෙන්න එපා මේ බණමඩු හිම වෙන්න දෙන්නේ නැතුව අපි එක දිගටම පවත්වාගෙන යමුකෝ ගමේ හැමෝම සිල් සමාදන් වෙන දම්සභා මණ්ඩපයක් අපි හදමුකෝ නේද දැන් විසප් පොයතම උච්චතම අවස්ථාව මේක පොසොන් ඇසල රිකිනි බිනර වෙනකොට මෙන්න මෙහිම යන්නේ නැද්ද ඒක යනවා අපි ඒක නතර කරමුකෝ අඩුම මේ තියෙන තත්ත්වේ උඩට අරයි යන්න බැර මේක පවත්වාගෙන යමුකෝ එහෙම හිතෙන්නේ නැද්ද එනිසා මේ රටට අවශ්‍ය කරන උගත්තු නෙවෙයි කවුද මානව දයාවෙන් පිරිපුන් මිනිස්සුගේ හිගයක් මේ රටේ තියෙනවා දෙවන්ත හිගයක් තියෙනවා එනිසා ඒ හිගය ඒ හිරස පුරවන්නට වෙන්නේ අපිටමයි ඒ නිසා ඒ සඳහන් නිසි වැඩ පිළිවෙලක් අපි ළඟ තිබුණොත් මොකද වෙන්නේ අපි අසාර්ථක ජාතියක් බවට පත් වෙනවා එනිසා මේ වෙසක් පුන් පොහොය දවසේ ඔබ අදිෂ්ඨාන සීරීව ආමිසයට හා ගියපු ප්‍රතිපත්තියට ප්‍රමුඛතාවය දෙන ඔබ ආධ්‍යාත්මික ලෝකයේ ශක්ති සම්පන්න කරගන්නට අදිෂ්ඨාන කරගත යුතු ක්‍රියාත්මක වෙන්නට හොඳම දවස තමයි අද වෙසක් පුර පසළොස්වක් පොහොය දවස. එහෙමනම් මේ වෙලාව තුල ඔබ ටික වෙලාවක් ධර්ම ශ්‍රවණය කිරීම තුළින් අත්පත් කරගන්නට යෙදෙන පුණ්‍ය ශක්තිය අපේ ලොකු හාමුදුරන්ට प्रधान गरु महा संगरत्ने अप्य अनुमोदन करनमा एवागेम सतर पेरुवि पिहवा समादं वंटे दुने हम दिनाटमत ओब हम दिनाटम दन पेन पोचाकल सिलुम दिनाट अप्य पिंग अनुमोदन करनमा अनुमोदन वित्वा मे पिंग अनुमोदन वे मुत्तुलिंगे हम दिनाटम सिताक वेवा सांत्याक वेवा अनागत सुभ सिद्धियम सरसेवा उभे आध्यात्मिक लोके उभे आध्यात्मिक गमन मग शक्ति संपन्न पावत्वागने अन्नट मे पुण्य शक्तीन हेतु वेवा वासना वेवा केल हेम दिनाम साधु कियन एहमनम मे अवस्थावे उबाप हेम दिनाम सिद्ध करगंट दुन उदार्त्र पुण्य पाल ඔබාප හැම දිනාටමත් ඔබාප හැම දිනා නමින් නිදනා ප්‍රාප්ත වන්ට දුන් සිරි ඥාති හැම දිනාටමත් දෙවියන්ටත් අපි අනුමෝදන් කරනවා මියගේ සිරි ඥාති හැම දිනාටමත් දෙවියන්ටත් ඔබ අප හැම දිනාටම උතුම් වූ චතුරාර්ය සත්‍ය අවබෝධය පිණිසම මේ පින් හේතු වේවා වාසනා වේවා කියලා හැම දිනාම සාදු කියන්න ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරන් රක්칸තු සාසනං චිරන් රක්칸තු දේශනං චිරන් රක්칸තු ත්වං සදා